ආයිබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම. ඉතින් ඔන්න අදත් අපි එකගෙන යන්නේ ඔයාලා චෛත්‍ය කතාවක කරුණු කිහිපයක් ඔයාලත් එක්ක බෙදා ගන්න. අපි අද ඉන්නේ මහියංගනීය ප්‍රදේශයේ සුන්දර ගම්මානික හැදෙන ලස්සන චෛත්‍යයක පුංචි කතාවක් අරගෙන තමයි ආවේ. අපි මේ චෛත්‍යයේ පේසාවල්ලු 3 නිර්මාණය කරගෙන අවසానයි. එතනින් පස්සේ මේ ගර්භයේ කොටසක් තමයි දැන් මෙතන වැඩ කෙරීගෙන යන්නේ. ඉතින් අපිට ගමේ ඉන්න අයගෙන් ගොඩාක් උදව් ලැබුණා. ඉතින් විශේෂ දෙයක් තමයි ගමේ ඉන්න මේ පුංචි ළමයි දෙන්න එක වගේ දෙන්නේ. ඉතින් මේ දෙන්නට තියෙන එක වගේම අදහස්. ඒක නිසා පිනට දහමට බොහෝම ලැබි පින්වන්ත දරුවෝ දෙන්නෙක් තමයි මේ. එතකොට ඔහුගේ පවුලේ එක වගේ 3 දෙනෙක් ඉන්නවා. ඉතින් දෙන්නෙක් පමණයි මෙතන ඉන්නේ. ඉතින් මේ දෙන හරි ආසාවෙන් අපිත් එක්ක වැඩ කරා. හැමදාම වගේ එනවා ඉස්කෝලේ ගිහිල්ලා හවසට. හැමදාම වගේ වැඩ කරන්න එනවා. ඒත් එකම ගමේ අයගෙත් ලොකු උදව් ටිකක් තිබ්බා. ඉතින් මේ වගේ කළුගල් හදින්න ගොඩාක් අය උදව් වුණා. වැඩිපුරම කාන්තාවන් තමයි මේ පන්සලට එන්නේ. ඉතින් මොකද මේ මෙහෙණින් ආරාමයන් නිසා ගොඩාම කාන්තාවන් තමයි මෙහාට එන්නේ. මේ තියෙන්නේ චෛත්‍ය ගර්භයේ වගේ ලොකු බැම්මක් යන්න ඕන. අඩි 1මාරකට වඩා අපි අරගෙන තියෙනවා. ඒ චෛත්‍යයක මේ වගේ ලොකු බැම්මක් යන්න ඕන. සමහරු තනිගල දාලා බැම්ම බඳිනවා අපි දැකලා තියෙනවා. ඒක ඉතාමත් වැරදි. ඉතින් මේ වගේ ලොකු බැම්මක් යන්න ඕන. ශක්තිය, කල්පැවැත්ම සියලුම දේ බලන්න ඕන. ඉතින් ඒ වගේම තමයි මේ ඇතුළ සියලුම සිදුරක්වත් ඉතුරු වෙන්නේ හැම තැනටම කළුගල් පුරවල තමයි අපි මේ චෛත්‍ය හදන්නේ. බුබුලාකාර පිරුණු චෛත්‍යයක් තමයි අපි නිර්මාණය කරන්නේ. අපි අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න, like කරන්න, වීඩියෝ හොඳයි නම් share කරන්න. ඔයාලත් බලන්න, අනිත් අයටත් බලන්න share කරන්න. හැමදාම අපිත් එක්ක ඉන්න කියලා අපි ආරාධනා කරනවා. ගිහිල්ලා එන්නම් එහෙනම් ඔයාලට බුදු සරණයි.
වෙනවා.